හරි ඇත්තට මේ පාර උඹට සමෘද්ධිය නැද්ද? සමෘද්ධිය නෙවෙයිනේ දැන් ඒකට කියන්නේ අස්වැසුම. හරි මොකක් හරි මේ පාර උඹට කීයක් හම්බ වෙනවද කියහන්? කීයක්වත් නැහැ ලෙල්ලටම කපලා දාලා. මොකද මට රස්සාවනේනේ. මේ මොකද්ද මං ඒ කතාවේ තේරුම? ඒ කතාවේ තේරුම මගේ මේ අතකුත් පණ නෑනේ. එතකොට ඉතින් එහෙම වුණාම ඒක දෙන්නේ නැහැ. අතපය හොඳට තියෙන්න ඕනේ ඒක ගන්න. මට වෙන මොනවද තියෙනවද සුසුකම්? ගෙවල් තට්ටු දෙකට තියෙන්න ඕනෙලු නැත්තම් දෙන්නේ නෑලු. යාළුවනේ ටිකක් අවුල් සහගත තත්ත්වයක් මෙතන ඉන්නවා ලොක්ක සහ අවුල් සහගත කිරිවැටි. කිසිම අවුලක් නැහැ කොට උඩ ආර්ථිකය බුලට් වගේ යනවා. රට සුගිත මුදිත වෙන්න ආසන්නේ ඉන්නේ අයිසේ. එහෙනම් මගේ අස්වැසුම කපලා දාලා තියෙන්නේ ඇයි? ඒ රට සුගිත මුදිත කරන්නනේ කාරී. අනේ මේ මගේ වයිෆ් ලෙඩින් දරුවෝ දෙන්නම ඉස්කෝලේ යන්නේ නැහැ. අයිසේ වයිෆ් ඩොක්ටර් කෙනෙකුට පෙන්නනවා දරුවෝ දෙන්නට සැර කරලා ඉස්කෝලේ යරිනවා. හරි මෙයාට හැංගීම් දැනීම් නැහැ හිරි වැටිලා ඉන්නේ. මෙයාට තේරෙන්නේ නැහැ ඔබ කියන දේ. අයිසේ තමන්ගේ වයිෆ් උනාට ලෙඩට බෙහෙත් අරන් දෙන්න එපා. වයිෆ් උනත් මිනිසෙක් නේ. දැක්කත කොට උඩ ලොක්කා හිරිවැටිලා කිව්වට මෑන්ගේ මනුස්සකම. වයිෆ්ට උනත් මෛත්‍රී කරන්න කියලා කියන්නේ. අනේ මේ මගුලක් කතා කරනවා. මගේ කපපු අස්වැසුම යලි ලබා දෙන්න කියලා මම කියන්නේ. ඒ කියන්නේ උට ජීවත් වෙන්න විදියක් නැහැ. ඇති හැකේ උන්ට තමයි මේ පාර දීලා තියෙන්නේ. කාරී උඹට තියෙන්නේ අස්වැසුම ලැබෙන උන්ට විරුද්ධව නැගී හිටින්න. ඒ කියන්නේ උඹට තියෙන්නේ ලැබෙන උන්ට විරුද්ධව පෙත්සම් ගන්න. අනේ මේ මට ලැබෙන එක ගුස්පියල්ලන්න ඕනේ නැහැ. ඕගොල්ලෝගේ වැඩේ හරියට කරන්නකෝ. ඉතින් බම් මේ වැඩේ හරියට කරාමත් උඹලා ñම්පචන් ගන්නවනේ. කොහොමද වැඩේ හරියට කරේ ඔයගොල්ලෝ? අපි කරේ පොඩි කෙල්ලෝ ටිකක් හොයාගත්තා. ඇරියා ගෙන්ගෙට විස්තර ගත්තා. ලැයිස්තු හැදුවා. කවුද ලැයිස්තු හැදුවේ? අර පොඩි කෙල්ලෝ තමයි ලැයිස්තු හැදුවේ. උඹට තියෙන්නේ ඒ කෙල්ලෝ හොයාගෙන ගිහින් වරද නිවැරදි කරගන්න. මේ කෙල්ල හොයාගෙන යන්න නෙවෙයි ඕගොල්ලෝ නේද රට කරන්නේ. අයිසේ මෙන්න මේකට විසඳුමක් දෙනවාක ඉස්සරහට අපි කාටවත් නැත්තම් පාරේ බහැලා යන්න බැරි වෙනවා අයිසේ. ඉතින් සර් දැනුත් අපිට පාරේ බහැලා යන්න බෑනේ. ඇත්තද අයිසේ? ඔව් සර් අර දකුණේ අර අමන වීර ඇමතිතුමා මලගේක ගිහිලා මල මගුලක් වුණානේ. ඒ මොකද්ද? පලාතේ මෙන්න මිනිස්සු ලයිට් බිල් උස්සන් ආවලු මෑන්ට පෙන්නන්න. හරි ඉතින් අමන වීරට නෙළුවේ නෑනේ. ඌ කියලා තියෙනවා තාලෙට. ඉතින් තාලෙට ඌ කිව්වට නෙළුවේ නෑනේ සර්. අයිසේ ඒ කියන්නේ අපිට තාම පාරේ බහැලා යන්න පුළුවන් තත්ත්වයක් තියෙන්නේ. ඒ කියන්නේ ඔන්න නෙළුව දවසට අපිට කියන්න පුළුවන් අපිට පාරේ බහැලා යන්න බෑ කියලා. දැන් ඒ දවසේ එනකන්ද ඉන්නේ? ඒ දවස වෙනකන් අපි මේ විදිහට යනවා අයිසේ. මානවම්ම රජුරෝ ඉන්නකම් අපි මොනවටද බය වෙන්නේ කොට උඩ? මෙයාව ගෙනාවෙම ඕගොල්ලෝ අපි බය කරන්නේද? මං ඒ කියන්නේ මේ මානවම්ම රජු කිව්වහම මතක් වුණේ අර ඔයා එදා අර පුරාවිද්‍යාවට මම ටිකක් කතා කරන්නේ කොට උඩේ නෑ මං කිව්වා කලින් දවසේ පාඩම් කරා ඉතිහාසෙ. ඔව් අයිසේ මං කලින් දා මුළු රෑම කියව මානවම්ම රජුරෝ ගැන එතකොටනේ ජනතාව දන්නේ මං පොත් කියවනවා කියලා. ඒ කියන්නේ අදාළ අවස්ථාවේදී ඒ ඉතිහාස පොත කියවනවා. එහෙමද? එහෙමනේ අයිසේ නැත්තම් හිතනවද ඕවා මේ හැමදාම කියව ඉන්නවා කියලා. හරි මට කියන්න අපි හිතමු පුරාවිද්‍යා ප්‍රශ්නයකට එනවා දේවදත්ත ගැන. ඒකට කලින්ද මම දේවදත්ත ගැන හොඳට කියවලා එන්නේ අයිසේ. ඉතින් එහෙම කියවලා ඇවිල්ලා ඔයා පාර්ලිමේන්තුවේ ඇනගත්ත නේද? හරි. දැන් ඒක ජනතාවට අමතකයි මිනිස්සු. දැන් ඇදලා ගන්න එපා ඕවා. මොකද්ද කොහොමද ඔයා ඇනගත්තේ? නෑ කාරි මට එදා වැරදිලා කියවුණා බුදුන් වහන්සේට ගල් පෙරළුවේ දේවදත්ත කියලා. ඉතින් මිනිසුන් වරදින්න බැරිද? මට තේරුන්නේ නෑ. නෑ අයිසේ මේ ගල් පෙරළුවේ අඟුලිමාලනේ මට එදා කියුනේ දේවදත්ත කියලා. සර් බී අයිසේ කිරිබඩි don't disturb me shut up. ඒකේ කිරිබඩි disturb කරන්න එපා. ඒ කතාව කරන්න ඉඩ දෙන්න. නෑ සර් ඒ දේවදත්ත අයිසේ කිරිබඩි එදා පාර්ලිමේන්තු එකේදී මං ඇන ගන්නකොට කවුරුත් සපෝට් එකට ආවේ නැහැ. වැරද්ද හදන්න එන්න එපා දැන් මෙතන. නෑ මට කියන්න අඟුලිමාල ගල් පෙරළලා මොකද උනේ? අයිසේ නාලාගිරි නැමති ගල පෙරළලා අඟුලිමාල අපායට ගියා. like දාන්න, share කරන්න.